Hi! Welcome back to my channel. Healthy Living with Upuli. ඉතින් ඔන්න ඩෝ එක ඕපන් වෙලා දැන් තියෙන්නේ green card lottery එක fill කරන්න. ඉතින් අද ඔක්තෝබර් මාසේ 6 වෙනි බදාදා. ඉතින් අපේ ඇමරිකාවේ වෙලාවෙන් මේක දවල් තමයි ඕපන් උනේ. ඉතින් ඕගොල්ලන්ගේ නම් රෑ. ඉතින් දැන් මේක ඕගොල්ලන්ට මාත් එක්කම fill කරන්න පුළුවන්. ඉතින් මං මේ දැන් ඕගොල්ලන්ව අරගෙන යන්නේ මේක කොහොමද step by step fill කරන්න කියලා. ඉතින් ඒකට අරගෙන යන කලින් මං ඕගොල්ලොන්ට ගොඩාක් ප්‍රශ්න තිබ්බා. ගොඩාක් අය එකම ප්‍රශ්නේ අහලා තිබ්බා. ඉතින් මං හිතුවා මැසේජ් කරනවට වඩා හොඳින් මට පැහැදිලි කරන්න පුළුවන් මේ වෙලාවේ කියලා. ඉතින් ඇත්තම කියනවා නම් මේක ඕගොල්ලෝ දන්නවා හැමෝම කතා වෙනවා A level කරලා තියෙන්න ඕනේ කියලා. මේ A එක තියෙන්න ඕනේ ඉන්ටර්විව් එකේදී ඉදිරිපත් කරන්න ඔයා A level කරලා තියෙනවා කියලා. ඉතින් මේක තමයි ඔයාගේ තියෙන අවම සුදුසුකම. ඉතින් ඔයා A level නැතුව O level විතරක් කරලා තියෙනවා නම් ඔයාට තියෙන්න ඕනේ සුදුසුකමක්. නමුත් ඔයාට ඩිග්‍රී එකක් තියෙන්න පුළුවන් O level කරාට. ඉතින් එතකොට ඔයාට ඒ ඩිග්‍රී එක තුලින් through apply කරන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ගොඩක් අය O level කරලා ඊට පස්සේ ඒගොල්ලෝ වෙනම ඩිග්‍රී කරනවා. කියන්නේ ඔයාලට බැචලර් ඩිග්‍රී එකක් තියෙනවා නම් ඊට ඉහළ ඩිග්‍රී එකක් තියෙනවා නම් ඩොක්ටරේට් ඩිග්‍රී එකක් තියෙනවා නම් ඒ හැමෝටම මේකට ඇප්ලයි කරන්න පුළුවන් এডুকেෂනල් එක යටතේ. එහෙම නැතිනම් O level විතරක් කරලා ඔයා හොඳ රස්සාවක් කරනවා නම් ඔයා IT accountant මොනවා හරි හොඳ රස්සාවක් කරනවා නම් HR ඒ කෙනාටත් පුළුවන් work experience through එක ඇප්ලයි කරන්න මේ සුදුසුකම තියෙනවා නම්. ඒ හින්දා තමයි මගේ ඉස්සෙල්ලා වීඩියෝ එකේ මේ තියෙන මගේ ඉස්සෙල්ලා වීඩියෝ එක ඒක ඔයගොල්ලන්ට ක්ලික් කරලා බලන්න පුළුවන්. ඒකේ කියනවා කොහොමද ඔයාගේ work qualification බලන්න කියලා. ඔයා කරන job එකට අනුව ඔයා ඒ zone 4 and SVP 7O වැඩිපුර තියෙනවා නම් ඔයාටත් මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් හුඟක් අයට මේකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒක තමයි මම ඔයගලන්ට පළවෙනිම කියලා දෙන්නේ. ඒ වගේම ගොඩක් ඇහුවා මගෙන් අකී මම ප්‍රෙග්නන්ට් මගේ බබාව ගේන්න පුළුවන්ද කියලා. ඔව් ඔයා ප්‍රෙග්නන්ට් නම් ඔයාගේ බබාව ඇතුළත් කරන්න බෑ දැන්. නමුත් ඔයාට දිනුම් ඇදුනොත් ඔයාගේ බබාව අරගෙන එන්න පුළුවන්. තව කෙනෙක් ඇහුවා අකී මම මැරි කරන්න ඉන්නේ. මම මැරි කරාම මොකද වෙන්නේ මගේ හස්බන්ඩ් හරි වයිෆ් හරි. ඉතින් ඔයා මැරි කරාට පස්සේ ඔයාගේ ලීගල් ස්පවුස්ව අරගෙන එන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම ඔයා next year වල ඔයා pregnant වුණොත් ඔයාට බබෙක් හම් වෙන්නේ ලැබුණොත් ඒකත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ බබා හම්බුනම ඔයාට බබාව අරගෙන එන්න පුළුවන්. ඔයාට බබාව දාලා එන්න වෙන්නේ නැහැ. ඉතින් මේ කරුණ ටික මම හිතුවා ඔයගොල්ලෝ දැනගන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේම මේ પાස්පෝර්ට් එකේ තියෙන නම ගැන ලොකු ගැටලු වගේක් තිබ්බා. ඉතින් මම මේක පුරවනකොට ඒ ගැටලු වලටත් ඔයගොල්ලන්ට විසඳුමක් දෙන්න ඉන්නවා. ඉතින් ඒ වගේම මම විශේෂයෙන් කිය යුතු කරුණක් තියෙනවා. මට කෙනෙක් ෂෙයා කරා මේ Facebook post එකක් යනවා ඔක්කොම YouTube ලට විරුද්ධව. ඉතින් මම මේ කතා කරන්නේ මම විතරක් වෙනුවෙන් නෙමෙයි මගේ සහෝදර සහෝදරියොත් මේ YouTube channel එකේ ඇමරිකාවේ ඉඳන් green card lottery එක ගැන කියනවා. නමුත් මේ අපි ඔක්කොම කරන්නේ අපි කිසිම සල්ලි බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි ඕගොල්ලන්ට මේ නොමිලේ මේක පුරවන හැටි තමයි කියලා දෙන්නේ. මම දන්නවා ඕගොල්ලෝ අපේ වීඩියෝ එක බලනකොට ඕගොල්ලන්ට data charge වෙනවා. ඉතින් කෙනෙක් ගොඩාක් නරක විදිහට කතා කරලා තියෙනවා මේ අපි කියන්නේ බොරු එයා කියන්නේ හරි කියලා. ඉතින් එයා Facebook එකේ share කරලා තියෙනවා මේ ඔක්කොම information එක. හැබැයි ඉතින් එතන චූටි වැරදීමක් තියෙනවා මේ degree එකක් ගැන. මේ ඩිග්‍රී එකක් ඕනේ නෑ මේකට එන්න. ඔයා A level වලට සහභාගී වෙලා ඔයා විභාගෙට ඉඳගත්තා නම් ඒක තමයි ඔයාගේ එකම qualification එක. හොඳට මතක තියාගන්න පාස් වෙන්න ඕනේ නෑ. ඔයාගේ qualification එකයි. ඉතින් මේ කියන දේවල් වලට අහු වෙලා ඔයා බය වෙලා මේකට apply නොකර ඉන්න එපා. මේක මතක තියාගන්න. ඔයා බොරුවට කිව්වොත් ඔයාට A level තියෙනවා කියලා ඉතින් ඔයාට නම් එන්න වෙන්නේ නෑ. ඉතින් බොරු කියලා හොර වැඩ කරලා ඇමරිකාවට එන්න බෑ. ඉතින් ඔයා ඇත්තටම A level කරලා තියෙනවා නම් පාස් වෙන්න ඕනේ නෑ. ඔයා ඔක්කොම සබ්ජෙක්ට් ෆේල් නම් ඔයාට එන්න පුළුවන්. ඔයා දිනුම් ඇදුනොත් සහතිකේ තියෙන්න ඕනේ. ඉතින් මෙවැනි කරුණු ටික ඔයගලන්ට වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් හැමෝම
කියන්නේ YouTube වලින් කරපු අය හැමෝම හොඳ තොරතුරු දෙනවා. ඉතින් මට කියන්න බෑ මගේ තමයි හරිම තොරතුරු කියලා. ඉතින් මට එක්ස්පීරියන්ස් එකක් තියෙනවා මේකට ඇප්ලයි කරන්න. එච්චරයි තියෙන්නේ. ඉතින් අපි වැඩි කතා නොකර දැන් බලමු මේකට කොහොමද ඇප්ලයි කරන්න කියලා. මට තව දෙයක් අමතකුණා. ඔයාගේ බබාලා ඉන්නවා නම් ඔයාට දැන් අරගෙන එන්න බැරි ප්‍රශ්නයක් තියලා ඔයාට බබාව දැන් ඇතුළත් කරන්න බෑ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාගේ දිනුම් ලොතරැයියට ඒත් ඔයා මේ ලොතරැයියෙන් දිනුම් ඇදලා ඇමරිකාවට ආවම අවුරුද්දක් දෙකක් ඇතුළත ඔයාගේ පුතා හරි දුවා හරි අවුරුදු 21කට අඩු නම් ඔයාට ගන්න පුළුවන්. අවුරුදු 21කට වැඩි නම් තමයි අවුරුදු 3 4ක 5ක කාලයක් යන්නේ. ඉතින් ඒකත් මං හිතුවා ඔයගලන්ට වැදගත් වෙයි කියලා. ඉතින් දැන් බලමු මෙච්චර කාල ඔයගොල්ලෝ බලාගෙන හිටපු ග්‍රීන් කාඩ් ලොටරි එක හරියටම ෆිල් කරන්නේ කොහොමද කියලා. Go to my description box and click the very first website dvprogram.state.gov and then it will take you to the correct website to fill this application to apply for a green card lottery. So either you can click the link or you can type on the Google. So when you click that, it will open like that. So it have instruction, it have a photo example and then say begin entry green color. And then the bottom say check status. So the bottom don't click it because that's for the people who apply last year to check their status. You don't have to click that and begin the entry and then what is you see and ඒක ඔයා numbers ටික ගහන්න ඊට පස්සේ මේක submit කරාම application එක පටන් ගන්නවා පුරවන්න. ඉතින් මේ දැන් submit කරා දැන් ඊට පස්සේ මේ විදිහට open වෙනවා. එතකොට ඔයාගේ last name එක හරි family name එක. ඒක තමයි ඔයාගේ surname එක. ඉතින් ඔයාගේ surname එක එතෙන්ට පුරවන්න. ඊට පස්සේ first name එක ඉතින් මම මේ example එකක් අරන් තියෙනවා. මම මෙයාගේ කිරිවත් පෙරේරා කියලා මෙයාගේ passport එකේ තියෙන මේ විදිහට last name එක කියලා surname එක කියන තැන ඒ විදිහට fill කරා. first name එක fill කරා. middle name එක fill කරා. ඊට පස්සේ මම එක click කරා mail කියලා. ඊට පස්සේ යාගේ බර්ත් එක මතක තියාගන්න ඇමරිකාවේ month එක තමයි පළවෙනියෙන්ම දාන්නේ. ඉතින් passport එකේ තියෙන විදිහට බලාගෙන දාන්න එපා. ඔයා දන්නවා ඔයා ඉපදිලා තියෙන මාසේ. මෙයා ජනවරි මාසේ ඉපදිලා තියෙන්නේ 9 වෙනිදා. ඉතින් ඒ වගේම 2001. ඒක හොඳට කල්පනාවෙන් දාන්න. මොකද ඕගොල්ලන්ගේ passport එකේ ඉස්සෙල්ලාම තියෙන date එක. ඊට පස්සේ ඔයා ඉපදිලා තියෙන ඉස්පිරිතාලේ රාජගිරිය නම් කොහේ හරිද ඒකද කොළඹ කියලා දාන්න. ඒ වගේම ඔයාගේ country එක ශ්‍රී ලංකා කියලා දාන්න. එතකොට මේක ඔයා yes කියලා දාන්න. මොකද ඔයාගේ country එක මේ lottery එකට eligible. ඉතින් එතකොට ඔයා yes කියලා දාන්න. ඊට පස්සේ ඔයාගේ passport එකේ තියෙන විදිහට නම අහනවා. ඉතින් මම ඕගලන්ට කියන්නේ ඒ විදිහටම තමයි ඔයා තැන් දෙකේම පුරවන්න. ඒක ඔයාලට ගොඩක් ලේසි. ඉතින් මම ඒ විදිහටම මේකේ නම පිරෙව්වා. මේ විදිහට තමයි යාගේ passport එකේ තියෙන්නේ. නමුත් කසුන් රොමේෂ් කියලා තියෙන්නේ එකට. එතකොට මම ඒක දෙකට බෙදලා middle නම රොමේෂ් කියලා දැම්මා. කසුන් කියන එක first නම කියලා දැම්මා. ඉතින් මෙයාගේ passport එක expire වෙන්නේ 2023. මට වැරදිලා 2020 දැම්මා. ඉතින් 2023 ඊට පස්සේ මේ country එක මේ passport එක issue කරලා තියෙන්නේ ශ්‍රී ලංකාවේ. ඒකට මම ශ්‍රී ලංකා කියලා දැම්මා. ඉතින් මේ දේවල් ඔයාට අයිති වෙන්නේ නැහැ. මොකද ඔයාට passport එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන ෆොටෝ එක්සැම්පල් තියෙනවා. මේක ක්ලික් කරොත් ඔයා මේ වෙබ්සයිට් එකට අරගෙන යනවා. ආයි මොනවාද ෆොටෝ එකට අවශ්‍ය කරන රික්වයර්මන්ට් කියලා. ඊට පස්සේ ඔන්න මම දැන් choose කරනවා මගේ ෆොටෝ එක. මෙන්න ක්ලික් කරන්න මේක choose new photo. එතකොට මාව කම්පියුටර් එකේ අරගෙන යනවා මගේ ෆොටෝ එක තියෙන තැනට. ඉතින් මම ඒක ෆොටෝ එක ක්ලික් කරාම ඔයගලන්ට පේනවා මගේ ෆොටෝ එක. මේ තමයි qualified ෆොටෝ එක. ඊට පස්සේ මේ in care of කියන එක ඔයගොල්ලෝ දාන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ගේ address එක දාන්න මෙතන. මං ඉතින් දැම්මා ගංගොඩවිල රෝඩ් කියලා. ඉතින් ඒ වුණාට දැන් ඔයාගේ තවත් තියෙනවා නම් ඇඹුල්දෙනිය හරි කියලා ඒකත් එතනම දාන්න. එතන දාන්න ඉඩ නැත්තම් මේ line 2 කියලා තියෙන්නේ සමහරක් ගෙවල් වල ලොකුවට address තියෙනවා. උදාහරණයක් ගත්තොත් ගංගොඩවිල රෝඩ් ඇඹුල්දෙනිය කියලා ඒක line 2 කියන තැන දාන්න. ඊට පස්සේ city එක කියන්නේ දැන් මම නුගේගොඩ. ඉතින් ඒ නුගේගොඩ තමයි මම city එකට දැම්මේ. ඊට පස්සේ ඔයාගේ province එක නුගේගොඩ පැත්ත අයිති වෙන්නේ western province එකට. ඒක මම දැම්මා. ඊට පස්සේ මගේ පළාතට අයිති වෙන postal code එක තමයි 10250. ඉතින් ඕගලන්ට අයිති වෙන එක ඔයාගේ ලියුම් බෙදන එක්කෙනාගෙන් ඇහුවොත් කියයි. ඒගොල්ලන්ගෙන් අහගන්න.
ඊපස්සේ country එක මම ඉන්න country එක ඉන්නේ මම ලංකාවේ කියලා දැම්මා. ඔයා ජපානේ නම් මේ වෙලාවේ ඉන්නේ, ඔයා ඇමරිකානේ නම් මේ වෙලාවේ ඉන්නේ. ඔයාට පුළුවන් ඒ රට දාන්න, බොරු කරන්න එපා. හරි රට දාන්න. ඊට පස්සේ ටෙලිෆෝන් නම්බරේ වගේ ඩයලොග් හරි මොන හරි දානවා නම් 0.094 හරි +94 කියලා හරි දාන්න ඕනේ. එහෙම නැති වුණොත් ඒක වැලිඩ් ටෙලිෆෝන් නම්බර් එකක් වෙන්නේ නැහැ. මම මේ ඔක්කොම දාලා තියෙන බොරු නම්බර්ස්. ඉතින් මේක ඒකටවත් කෝල් කරන්න යන්න එපා. ඒවා වැලිඩ් නැහැ. එතකොට මං ඊමේල් එක ඇඩ්‍රස් එක මේ දාලා තියෙන විදිහට මං නිකන් දාලා තියෙන්නේ. ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක දාලා @gmail ද yahoo ද ඒ වගේ දාන්න. එතකොට මෙතන මම ජොබ් මේ ස්කූල් එකේ චෙක් කරලා තියෙන්නේ මම A level වලට ඉඳගෙන මගේ A level මං ඉඳගත්තා A level වලට මං ෆේල් වුණා කියලා අපි හිතමුකෝ මං ෆේල් වුණා හරි පාස් වුණා හරි මම හයි ස්කූල් ඩිග්‍රී කියලා ක්ලික් කරනවා. ඔයා ෆේල් වුණත් ඒකයි ඔයා පාස් වුණත් ඒකයි. ඉතින් ඔයා ඒක කරලා නැත්නම් ප්‍රයිමරි ස්කූල් ඔන්ලි කියලා දාලා ඔයාගේ ජොබ් එක මොනවාද කියලා මෙතන වෙබ්සයිට් එකෙන් ආයෙ ඔයාට චෙක් කරන්න පුළුවන් ඔයා දන්නේ නැත්නම්. එතකොට මම මෙතන මැරීඩ් කියලා දැනට දාන්නේ ඔයගලන්ට පෙන්වන්න ඕන හින්දා මම ඒක පස්සේ වෙනස් කරනවා. married කියලා දැම්මොත් even though are legally separate ඔයා යාගේ නම ඔයා මෙතන ඉදිරියේදී දාන්න ඕනේ. ඉතින් ඒකයි ඒගොල්ලෝ legal separate කිව්වම enter the spouse information කියලා එක click වෙන්නේ. ඉතින් මම බබාලා දෙන්නෙක් ඉන්නවා කියලා දැම්මා. දැන් අපි බලමු එතකොට මොනවාද ඒගොල්ලෝ අහන්නේ කියලා. ඉතින් දැන් මෙතන අහනවා spouse ගේ name එක, family name එක, ඒ ඔක්කොම අහනවා. ඉතින් birth date එක එයා ඉපදුනේ කොහොද ඉපදුනේ ඒවා දන්නේ නැත්නම් ඒක පුළුවන් දන්නේ නැහැ කියලා දාන්න මෙතන. ඉතින් birth city unknown කියලා දාන්න පුළුවන්. ඒ වගේම එයා ඉන්න country එක දැන් එයා ඉපදුන country එක ඒ වගේ දාන්න පුළුවන්. එතකොට spouse ගේ ෆොටෝ එකක් මේකට ඔයාගේ ෆොටෝ එක අප්ලෝඩ් කරා වගේම අප්ලෝඩ් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ අහනවා ඔයාගේ ඉන්න බබාලා මෙතන බබාලාගේ නම් ටික පිරෙව්වට පස්සේ තව ළමයි ඉන්නවා නම් 5 දෙනෙක් ඉන්නවා නම් දිගට ඕපන් වෙනවා. දැනට පෙන්වන්නේ මෙතන 2යි. ඉතින් මතක තියාගන්න මෙතන බබාගේ නම දාන විදිහට ඔයා සේව් කරලා කොහේ හරි තියාගන්න. ඒ විදිහට තමයි මේ බබාගේ પાස්පෝර්ට් එක හදන්න ඕනේ. වෙනස් වෙන්න බෑ නම් ගම්. ඉතින් ওই විදිහට දාලා මෙහෙම ෆොටෝ ඔක්කොම ක්ලික් කරාට පස්සේ ඔයාට ආයි ඉදිරියට යන්න පුළුවන්. තව බබාලා ඉන්නවා නම් එහෙම නැතිනම් මේකේ continue කියලා ක්ලික් කරන්න ඕනේ. ඉතින් මම දැන් ආයෙ ආපස්සට යනවා සිංගල් කෙනෙක් විදිහට මේක ෆිල් කරන්න. මොකද මට ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ සබ් ආයි ඕපන් කරලා ඒක ආයි තියෙන්නේ. එතකොට මම මේකේ සිංගල් කියලා ක්ලික් කරා. මොකද හේතුව මට ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ මේක කොහොමද වෙන්නේ කියලා. ඉතින් දැන් මම මේ විදිහට තියෙනවා ඔක්කොම මම ෆිල් කරලා මගේ ඔක්කොම හරි මම unmarried කියලා දැන් ක්ලික් කරනවා මේක. මොකද මට ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ. ඉතින් ළමයිනුත් 0 කියලා දැම්මා. බබාලා නැත්තම් even unmarried ඔයගොල්ලෝ 0 කියලා දාන්න ඕනේ. ඉතින් දැන් මම ඔක්කොම අයින් කරා spouse ලගේ details මම ක්ලික් කරා. දැන් මේක continue කියලා continue කරාම මම ඔක්කොම පුරවපු details ඒගොල්ලෝ මට පෙන්නනවා. මම කරපු ඒවා හරිද වැරදිද කියලා බලා ගන්න. ඉතින් වැරදි නම් ඔයාට ආයි ගිහිල්ලා go to the back part 1 කියලා කරන්න පුළුවන්. මොකද මගේ තියෙන එක page එකයි. මොකද මං කරේ spouse ලාවත් මගේ husband ලා කාවවත් දැම්මේ නැති නිසා. ඉතින් ඔයා වැරදිලා නම් මේක cancel entry කියන්න පුළුවන්. ඉතින් මං ඒව මුකුත් කරන්නේ මං දැන් මේක හරියට පුරවපු නිසා මගේ details ඔක්කොම හරි නිසා මම මේක දැන් submit කරනවා. ඉතින් මම මේක submit කියන button එක click කරනවා. live video එකක් කරන්න ඉන්නවා. ඔයගොල්ලන්ගේ මේ තියෙන ප්‍රශ්න වලට උත්තර දෙන්න. මම ලයිව් වීඩියෝ එකක් කරන්න ඉන්නවා ඔයගොල්ලන්ගේ මේ තියෙන ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඉතින් ඊට ඉස්සෙල්ලා මම තව දවස් 2-3කින් දානවා කමියුනිටි පෝස්ට් එකක්. ඉතින් ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න ඒ කමියුනිටි පෝස්ට් එකේ කමෙන්ට් එකක් හැටියට දාන්න. ඉතින් එතකොට මම ලයිව් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට හැමදේටම උත්තර දෙන්න යනවා. ඉතින් ඔයගොල්ලෝ මාව subscribe කරලා නැත්නම් ඔයාට බැරි මගේ කමියුනිටි පෝස්ට් එක බලන්න. ඉතින් subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතකොට ඔයා මගේ කමියුනිටි පෝස්ට් එක බලන්න පුළුවන්. ඉතින් ඒකේ ඔයාගේ තියෙන ප්‍රශ්න කමෙන්ට් එකක් හැටියට දාන්න. ඉතින් මගේ ලයිව් වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට ඒකට හොඳින් පැහැදිලිව ඒ ප්‍රශ්නවලට උත්තර දෙන්න යනවා. මම ඔයගොල්ලන්ට මගේ හදවතින්ම සුබ පතනවා මේ ලොතරැයිය ඔයගොල්ලන්ට ඇදිලා ඇමරිකාවට එන්න මම වගේ ලස්සනට ඉන්න ලැබෙන්න කියලා. ඔන්න ඉතින් දැන් ඔයගොල්ලන්ට මෙච්චර දවසක් තිබ්බ ප්‍රශ්න වලට විසඳුම මම ඔයගොල්ලන්ට දුන්නා. මොකද ඔයගොල්ලන්ට මම පෙන්නුවා කොහොමද මේක one by one fill කරන්න කියලා. ඉතින් මේක එච්චර අමාරු නෑ.
ඒ වුණාට ඉතින් හැමතිස්සෙම අපිට තියෙනවා පොඩි කුතුහලයක් මේක හරියට කරන්න පුළුවන් වෙයිද බැරි වෙයිද එවැනි ප්‍රශ්න ඉතින් දැන් ඔයගොල්ලෝ දන්නවා කොහොමද මේක ඕපන් කරන්නේ කොහොමද හරි වෙබ්සයිට් එකට ගියාම මේක ඕපන් කරාම මේ හරි වෙබ්සයිට් එකේ ඇප්ලිකේෂන් එක දකින්නේ ඒක ෆිල් කරන්නේ ඒ වගේම සබ්මිට් කරාම එන මැසේජ් එක මොකද මේ ඔක්කොම ඔයගොල්ලෝ දැන් දැනගත්තා. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ බලාපොරොත්තු හැමදේම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් දැනගන්න ලැබුණා කියලා. ඉතින් මෙච්චර වෙලා මාත් එක්ක රැඳී හිටියට ස්තුතියි. ඒ වගේම ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මට මැසේජ් කරන්න. මට කමෙන්ට්ස් වලට රිප්ලයි කරන්න බැරි වුණොත් මාව Facebook එකකින් හරි Instagram එකකින් හරි මාව contact කරන්න. මොකද මම work කරනවා. ඉතින් ගොඩක් බිසි ගෙදර වැඩයි මං දැක්ක ගමන් ඔයගලගේ මැසේජ් එකට මම රිප්ලයි කරන්නම්. ඉතින් අපි නිදා ගන්න වෙලාවයි ඔයගොල්ලෝ නිදා ගන්න වෙලාවයි වෙනස්. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා මම එහෙම රූඩ් නැහැ මං එහෙම රිප්ලයි කරන්න ප්‍රමාද වුණොත් මං ඒක දැක්කේ නැත්තොත් එවැනි ප්‍රශ්නයක් ඉතින් මම සමාව ඉල්ලනවා හදිස්සිය මං කාට හරි රිප්ලයි කරලා නැත්තම් මේ වෙනකොට මම ඒක දැකලා නැති නිසා මොනවා හරි මග ඇරීමක් වුණ හින්දා ඉතින් මම හැම වෙලාවෙම ඔයගොල්ලන්ට ඉක්මනින්ම උත්තර දෙන්න බලාගෙන ඉතින් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මගෙන් අහන්න නොටිෆිකේෂන් ඔන් කරලා තියාගන්න මොකද මම ඔයගොල්ලන්ට Q&A එකක් කරන්න යනවා ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න වලට උත්තර අරගෙන එන්න. ඉතින් මෙච්චර ළමාත් එක්ක රැඳී හිටියට ස්තුතියි. බයි බයි.